පේසුරු පළවෙනි ප්‍රශ්නය 1983 ඍජු මාර්ගයක ඒකාකාර තොරණයකින් ගමන් කරන මෝටර රථයක් එකිනෙකට මීටර 15ක දුරින් ඇති ලක්ෂ දෙකක් අතර දුර ගමන් කිරීමට තත්පර 5ක කාලයක් ගනී. ඒ කියන්නේ මේ මෝටර රථය මෙතන ඉඳලා මීටර 15ක් දුර ගියාට පස්සේ මීටර 15ක් දුර ගියාට පස්සේ මේ මෝටර රථයේ වේගය තප්පරයට මීටර 5යිලු. يعني v සමානයි 5යි. u මොකද්ද කියලා අහන්න. කොච්චර දුර ගිහින්ද? මීටර 15ක් ගිහින්. මෝටර රථය මෙතනදලා මෙතෙන්ට යන්න තත්පර 5ක් අරගෙන තියෙනවා. t සමානයි තත්පර 5යි. අපි දන්නවනේ ඒකාකාර ත්වරණයෙන් වස්තුවක් චලනය වෙනවා නම් ඒකට දාන්න පුළුවන් සමීකරණ හතරක් තියෙනවනේ. පළවෙනි එක v සමානයි u ධන at. ඊට පස්සේ අපි ගන්නවා s සමානයි u ධන v බෙදීම 2 වාරයක් t. ඊළඟට s සමානයි ut ධන භාගයයි at වර්ග. ඊළඟට v වර්ග සමානයි u වර්ග ධන 2යි as. මෙතනින් මම මෙන්න මේ සමීකරණය යොදා ගන්නවා මම මේ ගානට. s මීටර 15යි. u ඒක තමයි හොයන්න තියෙන්නේ අපිට. v කීයද? v 5යිලුනේ. බෙදීම 2 ගුණ කිරීම t. t තත්පර 5යි. පස්වරක් 3යි. මේ දෙක අර පැත්තට යන්න. දෙවරක් 3 6යි. සමානයි u ධන 5යි. ධන 5 අනිත් පැත්තට ගියාම ඍණ 5යි. 6 ඍණ 5යි කියලා කියන්නේ 1යි. u කියන්නේ 1යි. ms ඍණ 1. උත්තරේ මොකද්ද? දෙවෙනි එක තමයි උත්තරේ.